හලෝ ද ට්‍රැවල් ලෝඩ් කොහොමද ඔයාලට? ඉතින් මම දැන් ඇවිල්ලා ඉන්නේ රුමේනියාවේ බුකරස් වල. ඉතින් අගනුවරට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද ඔයාලට මම ලස්සන vlogs ටිකක් දෙන්න බලාපොරොත්තු වෙනවා වීඩියෝ සීරීස් එකක් විදියට. මොකද මේ රුමේනියාවේ බුකරස් කියන්නේ සෑහෙන ලොකු නගරයක්, සිටි එකක්. ඉතින් එක දවසින් ඔයාලට වීඩියෝස් දෙන්න අමාරුයි. ඉතින් මම මේ දවස් දෙකකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් සෙනසුරාදා මම උදේ ආවේ. ඉතින් ඉරිදා හවසේදී තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම දකින දේවල් මම යන තැන් ඔයාලට vlog එකක් විදිහට මගේ YouTube channel එක කරා මම ඔයාලට දෙනවා. ඉතින් වීඩියෝ සීරීස් එකක් විදිහට. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නේ බුකරස් වල ට්‍රෑම්ප් එකේ යන විදිය. ඉතින් යන වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ට්‍රෑම්ප් එකෙන් තමයි මම දැන් යන්නේ. ඉතින් පළවෙනි කොටස හැටියට ට්‍රෑම්ප් එකෙන් යන කොටස මම ඔයාලට පෙන්නනවා. එහෙනම් අපි යමු වීඩියෝ සීරීස් එකට. ගයිස් මෙන්න අපේ ට්‍රෑම්ප් එක එනවා. ඉතින් මම මේ පළවෙනි වතාව තමයි ට්‍රෑම්ප් එකේ යන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ වාහන යන පාරෙම තමයි මේ ට්‍රේන් එක යන්නේ. ඉතින් අද නම් වැඩි සෙනග නැහැ මේ ට්‍රෑම්ප් එකේ නම්. ඉතින් දොර ඇරුණා මේ විදියට. කෝච්චි පෙට්ටි දෙකක වගේ දුරක් තියෙන්නේ, දිගක් තියෙන්නේ. ඉතින් මෙහෙම ඉඳගෙන යන්න සීට් දාලා තියෙනවා. අර ඉතින් මගේ පළවෙනි අත්දැකීම අර බස් වල වගේ මෙතනින් නැමෙන්න වගේ හදලා තියෙනවා වංගුවල යන්න. මේක එකම අවුල තමයි පොඩ්ඩක් සද්ද වැඩි, දෙදරනවා. ඉතින් මේ තියෙන කාඩ් එක පන්ච් කරන්න අපිට මේ අපේ තියෙන වීසා කාඩ් එකනොත් ඔන්ලයින් පේ කරන්න පුළුවන්. ඒ වගේම මේ STP බස් කාඩ් එකනොත් මේකට පේ කරන්න පුළුවන්. වැඩ කරන්නේ කාඩ් එකේ. ඉතින් මේ තියෙන ඇතුලේ සෙනගණන් අද අඩුයි පොඩ්ඩක්. ඒ පාර දෙපැත්තෙත් මම ඔයාලට පෙන්නන්නම්. නවත්තන ට්‍රෑම්ප් හෝල්ට් තියෙනවා. ඉතින් ඒ වලින් මිනිස්සු නගිනවා බහිනවා. පොඩ්ඩක් අර දෙදරන සද්දය පොඩ්ඩක් තියෙනවා. මේක ස්පීඩ් යන්නේ නැහැ. එහෙනම් මීට මේ ට්‍රෑම්ප් එක යන්නේ. බස් යන තරම්වත් ස්පීඩ් යන්නේ නැහැ. ඉතින් අපිට බුකරස්වට බුකරස් මේන් සිටි කවට මේ ට්‍රෑම්ප් එක පාවිච්චි කරන්න පුළුවන්. අපිට ඒක ලේසියෙන්ම ඉතින් ගාර එක පාස් කරන් තමයි යන්නේ. ඉතින් මාගේ යාළුවගේ බෝඩ් එකේ ඉඳලා කිලෝමීටර් 3ක් වගේ තියෙනවා මේ අනිත් කොටසට යන්න. ඉතින් නයිට් ලයිෆ් එක බලන්න තමයි යන්නේ ඕල්ඩ් සිටි එකට. අපේ හෝල්ට් එකටත් දැන් ලං වෙලා තියෙන්නේ. දැන් එතන හතරමං හන්දියෙන් තමයි බහින්න තියෙන්නේ. මෙන්න අපේ හෝල්ට් එක. මෙතනින් බහලා අපි මෙට්‍රෝ එකේ තමයි යන්න අදහස තියෙන්නේ ඕල්ඩ් සිටි එකට. ඉතින් මෙට්‍රෝ එකට මගේ පළවෙනි පාර තමයි මම මෙට්‍රෝ ට්‍රේන් එකේ යන්න හදන්නේ. ඉතින් ඒක ඊළඟ කොටසේදී මම ඔයාලට පෙන්නන්නම් ඊළඟ vlog එකේදී. ඉතින් මෙන්න යනවා අපේ ට්‍රෑම්ප් ට්‍රේන් එක. බලන්න මේ හතරමං හන්දිය බුකරස් වල. ඉතින් මේ වගේ තැන් හුඟක් තියෙනවා. ඉතින් අපේ වෙලාව වෙනකන් ඉන්න ඕනේ කහිර පයින්න. ඉතින් මේ වගේ වීඩියෝස් මම ඔයාලට කියනවා මගේ YouTube channel එක subscribe කරලා තියන්න. ඒ වගේම මගේ මෙට්‍රෝ එකේ යන අත්දැකීමත් මගේ YouTube channel එක කරා ඔයාලට කියන්න. ඉතින් දිගටම මගේ YouTube channel එකත් එක්ක ඉන්න.